Sketchup තුලදී drawing සිදු කරගන්න ආකාරය පිළිබඳව මෙම පාඩම යටතේ අපි අධ්‍යයනය කරමු. ඒ සඳහා අපි පළමුවෙන්ම line drawing එකක් සිදු කරගන්නේ කොහොමද? line tool එක default toolbar එකේ මේ ස්ථානයේ දැක ගන්නට පුළුවන්. එහෙම නැතිනම් අපිට draw යටතේ lines කියන තැනින් මේ line tool එක ලබා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට line tool එකේ shortcut එක keyboard එකේ L press කරලා ලබා ගන්නට පුළුවන්කම තියෙනවා. line tool එක ලබා ගත්තට පස්සේ ඔයාලට mouse cursor එක පැන්සලක් ආකාරයෙන් වෙනස් වී තිබෙනවා බලා ගන්න පුළුවන්. සමහර විට මේකේ පේන්නේ නැති වෙයි. අපිට මේ scene එකේ ඕනෑම ස්ථානයක ඉඳගෙන line එකක් draw කරන්න පුළුවන්. mouse එකේ left mouse button එක අවශ්‍ය ඕන තැනක තබලා එක දුරට දුන්නාම ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් line එකේ second point එක අපිට අවශ්‍ය තැනක් ලබා දෙන්න පුළුවන්. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් first point එක ලබා දුන්නාට පස්සේ මේ axis වලට මේ line එක snap වීමක් බලා ගන්න පුළුවන්. අපිට red axis එක දිගේ හෝ green axis එක දිගේ එහෙම නැත්නම් blue axis එක දිගේ අපිට මේ snap වීම බලා ගන්න පුළුවන්. එහෙම නැතිනම් අපිට අවශ්‍ය angle එකටත් අපිට මේ line එක draw කරන්න පුළුවන්. අපි මේ line එක red axis එක දිගේ draw කරගමු. ඔයගොල්ලන්ට පුළුවන් අවශ්‍ය නම් මේ line එකේ length එක මේ ස්ථානයෙන් ලබා දෙන්න පුළුවන්. අපි මේ line එකේ second point එක මේ විදිහට ලබා දෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ point එක second point එක ලබා දුන්නාට පස්සේ තවත් ස්ථානයකට first point එක බවට පත් වෙනවා. ඔයගොල්ලන්ට පුළුවන් මේ line එක continue කරගෙන යන්න මේ විදිහට. එහෙම නැත්නම් එහෙම නැත්නම් keyboard එකේ escape button එක press කරලා මේ line එක මෙතනින් අවසන් කරන්න පුළුවන්. අපි මේ line එක continue කරනවා green axis එක දිගේ. අපි නැවතත් මේ line එක green axis එක දිගේ continue කරනවා. ඔයගොල්ලන්ට මේ විදිහට අපේ line drawing එක බලා ගන්න පුළුවන්. දැන් අපි බලමු angle එකකට කොහොමද මේ line drawing එක කරන්න කියලා. ඒක අපිට මේ axis එකකින් මිදිලා මේ විදිහට draw කරගන්න පුළුවන්. දැන් angle එකක ඉඳලා ඔයගොල්ලෝ line drawing එක continue කරද්දී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් දැන් අලුත් snap වීමක් වෙලා තියෙනවා. ඔයගොල්ලන්ට මේ රෝස පාටින් ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් snap වීමක් තියෙනවා. මේ angle එකට අදාළව අපිට මේ snap වීම සිද්ධ වෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ angle එකටම කරන් යන්න පුළුවන්. අපි තවදුරටත් mouse එක එහාට මෙහාට අරන් යද්දී ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් තවත් snap වීමක්. මේක perpendicular to edge විදිහට ඔයගොල්ලන්ට පේනවා. මේ විදිහටත් ඔයගොල්ලන්ට මේ snap වීම භාවිතා කරගෙන මේ line එක draw කරන්න පුළුවන්. තවත් ඔයගොල්ලෝ mouse එක එහාට මෙහාට අරන් යද්දී බලා ගන්න පුළුවන් from point ලෙස තවත් snap වීමක් සිද්ධ වෙනවා. අපිට මේ වගේ snap වීම මේ angle වලට line draw කරද්දී බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට මේ snap වීම භාවිතා කරගෙන මේ විදිහට SketchUp තුල line drawing සිද්ධ කරන්න පුළුවන්. අපිට මේ විදිහට lines භාවිතා කරගෙන drawing සිද්ධ කරන්න පුළුවන්කම තියෙනවා. මෙම drawing එක සිදු වී තියෙන්නේ පැතලි ආකාරයකට. ඔයගොල්ලන්ට orbit කරලා බලපුවහම මේ විදිහට බලා ගන්න පුළුවන්. අපි මේකේ top view එක අරන් බලමු. camera කියන තැනින් standard views යටතේ අපි top view එක ලබා ගන්නවා. ඒ වගේම තමයි අපි මේකේ parallel projection on කරගන්නවා. මේ විදිහට ඔයගොල්ලන්ට මේ drawing එක සිද්ධ වෙලා තියෙන ආකාරය බලා ගන්න පුළුවන්. ඔබ top view එක ලබාගෙන parallel projection on කරගෙන මොකක් හරි drawing එකක් සිද්ධ කරොත් එහෙම ඔයගොල්ලන්ට ඒක මේ විදිහට පැතලි ආකාරයෙන්ම සිද්ධ වෙනවා බලා ගන්න පුළුවන්. අපි දැන් line tool එක තෝරගෙන නැවතත් අපි drawing එකක් සිද්ධ කරගෙන බලනවා. ඔයගොල්ලන්ට මෙතනදී snap වීම බලා ගන්න පුළුවන් වෙන්නේ red සහ green axis සඳහා පමණයි. ඒකට හේතුව තමයි අපි මේ පැතලි අවකාශයක් තුල තමයි මේ line drawing එක සිද්ධ කරන්නේ. ඒකට හේතුව තමයි අපි parallel projection on කරලායි තියෙන්නේ.
අපිට පුළුවන් ෆ්‍රී හෑන්ඩ් භාවිතා කරගෙන ඩ්‍රෝවිං සිද්ධ කරන්න. අපි මෙහි කිසිම ස්නැප් වීමක් අදාළ කරගන්න නැතුව මේ විදිහට ඩ්‍රෝවින් එකක් කරොත් එහෙම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මේ වගේ විෂම හැඩයකින් යුක්ත ඩ්‍රෝවින් එකක් මම සිද්ධ කරගන්නවා. අපි මේකෙදි ස්නැප් වීමක් භාවිතා කරගත්තේ නැහැ. අපි මේ ඩ්‍රෝවින් එක ඔබිට් කරගෙන බලමු. දැන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් අපිට ඒ අර view එකේදී මේ විදිහට පෙවුනට ඔබිට් කරද්දී අපිට බලා ගන්න පුළුවන් මේ ඩ්‍රෝවින් එක සිද්ධ වෙලා තියෙන්නේ විවිධ අක්ෂයන් යටතේ. ඒක නිසා ඔයගොල්ලෝ මතක තියාගන්න ඕනේ SketchUp තුලදී මොකක් හරි ඩ්‍රෝවින් එකක් කරද්දී අනිවාර්යෙන්ම මේ අක්ෂයන් වලට ස්නැප් වීම ගොඩක්ම වැදගත් වෙනවා. ඒ වගේම තමයි ස්ටෑන්ඩ් view යටතේ නිවැරදි view එකක් තෝරගෙන parallel projection යටතේ ඩ්‍රෝවින් එක සිද්ධ කරන්න ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම මතක තියාගන්න ඕනේ. එහෙම වුණොත් පමණයි ඔයගොල්ලන්ට නිවැරදි හැඩයකට ඔයගොල්ලන්ට අවශ්‍ය කරන ඔබ්ජෙක්ට් එක නිර්මාණය කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද පාඩමෙන් මම කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ මෙච්චරයි. ඉදිරි පාඩමකින් තවත් කරුණු කීපයක් කතා කරන්න මේ වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම SketchUp ගැන ගොඩක් වීඩියෝ මගේ YouTube channel එකේ කරලා තියෙනවා. ඔයගොල්ලෝ තාම මගේ YouTube channel එක subscribe කරගත්තේ නැත්නම් subscribe කරන්න. bell icon එක click කරොත් එහෙම මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයගොල්ලන්ට notification එකක් ගෙන්න ගන්න පුළුවන්. ඒ වගේම මගේ Facebook page එකේ link එක පල්ලෙහා දාලා තියෙනවා. මගේ Facebook page එකට like එකක් දාගත්තොත් ඒකෙමුත් පුළුවන් මගේ අලුත්ම videos update බලන්න. එහෙමනම් අපි අලුත් වීඩියෝ එකකින් ඉක්මනින්ම හම්බෙමු. ගිහිල්ලා එන්නම්. සියලු දෙනාටම සුබ දවසක්.